ආයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ හරිම පුදුම දෙයක් ගැන. තමන්ගේ අවධානය එහෙමත් නැත්නම් ફોකස් එක නිකම්ම වැඩි කරගන්න එකක් ගැන නෙවෙයි, තත්පර 60ක් වගේ පොඩි වෙලාවකින් ඒක අති විශාල විදියට වැඩි කරගන්න පුළුවන් සරල ඒ වගේම විද්‍යාවෙන් සනාථ කරපු ක්‍රමයක් ගැනයි මේ පැහැදිලි කිරීම. ඇත්තටම මොහොතකට හිතලා බලන්න අන්තිම වතාවට කිසිම බාධාවක් නැතුව ඒ කියන්නේ ෆෝන් එක දිහා බලන්නේ නැකුව වෙන කිසිම දෙයක් ගැන හිතන්නේ නැතුව සම්පූර්ණ පෙයක් එකම වැඩක අවධානයෙන් හිටියේ කවදාද? ගොඩක් දෙනෙක්ට මේකට උත්තරයක් හොයාගන්න අමාරුයි. ඒකෙන්ම තේරෙනවා නේද අවධානය වෙනතකට විසිරියාම කියන එක අද කොච්චර ලොකු ප්‍රශ්නයක් වෙලාද කියලා. මේ කතාව නම් අද වෙනකොට 100%ක් ඇත්ත. මොකද හැම තත්පරේම notification message, email මේ හැමදේම අපේ අවධානය උදර ගන්න තරඟ කරනවා. ඉතින් මේ වගේ ලෝකෙක අවධානය කියන්නේ ඇත්තටම හිඟ, ඒ වගේම වටිනාම සම්පතක් වෙලා. මේක තේරුම් ගන්න හරිම ලස්සන උපමාවක් තියෙනවා. හිතන්න අපේ අවධානය කියන්නේ බාල්දියක් වගේ කියලා. අපි උදේට කොච්චර මහන්සි වෙලා ඒක පුරව ගත්තත් දවස පුරාම එන පොඩි බාධා කිරීම කියන හිල් වලින් ඒ අවධානය ටික ටික ගලලා ගිහින් දවස අවසානයේදී බාල්දිය හිස් වෙනවා. හොඳයි. ඉතින් මේ හිල් වෙච්ච බාල්දිය හදාගන්නේ කොහොමද? මේකට විසඳුම තියෙන්නේ විද්‍යාව ඇතුලේ. බොලක් අය හිතන්නේ අවධානය කියන්නේ හිතේ තියෙන දෙයක් විතරයි කියලා. නමුත් ඇත්ත කතාව තමයි ඒක පටන් ගන්නේ අපේ ඇස් දෙකෙන්. මේක තමයි මේ සියල්ල පිටුපස තියෙන විද්‍යාත්මක සංකල්පය. ස්ටෑන්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ඇන්ඩ්‍රූ හියුබර්මන් කියන විදිහට අපේ ඇස් දෙක යොමු කරන තැන සහ අපේ මනස යොමු වෙන තැන අතර පුදුමාකාර ඍජු සම්බන්ධයක් තියෙනවා. සරලවම කිව්වොත් ඇස් පාලනය කරොත් මනස පාලනය කරන්න පුළුවන්. ඉතින් අපි එකම දෙයක් දිහා තදින් බලාගෙන ඉන්නකොට ඒ කියන්නේ දෘශ්‍ය අවධානය යොමු කරනකොට මොලෙන් නොඑපිනෙෆ්‍රින් වගේ රසායනික ද්‍රව්‍ය නිකුත් වෙන්න පටන් ගන්නවා. මේක හරියට වාහනයක ඇක්සලරේටරේ පාගනවා වගේ. මේ රසායනික ද්‍රව්‍ය වලින් අපේ මොළය අවදි කරලා දැන් අවධානයෙන් ඉන්න වෙලාව කියලා සංඥාවක් දෙනවා. මේක තවත් සරලව තේරුම් ගන්න සිංහයෙක් දඩයමක් පස්සේ පන්නන හැටි හිතන්න. සිංහයා වටේ පිටේ බල දුවනවද? නෑ. සම්පූර්ණ අවධානය S2 ඉඳන් මුළු ශරීරයම යොමු වෙලා තියෙන්නේ එකම ඉලක්කයට විතරයි. අන්න ඒ ළගේ තත්ත්වයක් තමයි මේ දෘශ්‍ය අවධානය හරහා අපිත් ඇති කරගන්නේ. හරි. දැන් බලමු මේ විද්‍යාත්මක સિદ્ધාන්තය කොහොමද අපි ප්‍රායෝගිකව අපේ ජීවිතයට යොදාගන්නේ කියලා. මෙන්න ඒ සඳහා හරිම සරල පියවර 3කින් සමන්විත ක්‍රමවේදය. මේ තමයි සම්පූර්ණ සැලැස්ම. මුලින්ම තත්පර 60ක දෘශ්‍ය නැංගුරම. ඊළඟට මිනිත්තු 9ක ගැඹුරු වැඩ චක්‍රය. අන්තිමට බාධා ශුන්‍ය පෞර. දැන් අපි මේ එකින් එක ගැන විස්තරාත්මකව බලමු. පළවෙනි පියවර තමයි දෘශ්‍ය නැංගුරම. හරිම සරලයි. ඕනෑම වැදගත් වැඩක් පටන් ගන්න කලින් බිත්තියේ තියෙන පොඩි තිතක්, මේසෙ උඩ තියෙන පෑනක තුඩක්, එහෙමත් නැත්නම් කම්පියුටර් ස්ක්‍රීන් එකේ එක අකුරක් වගේ පොඩි නිශ්චල දෙයක් තෝරගන්න. දැන් ඒ දිහා ඇසිපිය නොහෙල තප්පර 60ක් විතර බලාගෙන ඉන්න. මේකෙන් වෙන්නේ අපි කලින් කතා කරපු රසායනික ද්‍රව්‍ය නිකුත් වෙලා මොළය ගැඹුරු අවධානයකට සූදානම් වෙන එක. දෙවෙනි පියවර තේරුම් ගන්න අපි අල්ට්‍රේඩියන් රිද්ම ගැන දැනගන්න ඕනේ. මේ කියන්නේ අපේ ශරීරයේ තියෙන ස්වභාවික චක්‍රයක්. හරියට නිින්ද වගේ. අපේ මොළයට එක දිගට පැය ගණන් උපරිමයෙන් වැඩ කරන්න බෑ. පරිේශන වලින් හොයාගෙන තියෙනවා අපිට ගැඹුරු අවධානයකින් වැඩ කරන්න පුළුවන් ප්‍රශස්තම කාලය විනාඩි 9ක් විතර කියලා. ඊට පස්සේ මොළයට අනිවාර්යයෙන්ම විවේකයක් අවශ්‍ය වෙනවා. ඉතින් දෙවැනි පියවර තමයි මේ විනාඩි 9 චක්‍රයට වැඩ කරන එක. ඒ කියන්නේ ටයිමර් එකක් තියාගෙන විනාඩි 9ක් කිසිම බාධාවකින් තොරව ගැඹුරුම අවධානයෙන් වැඩ කරනවා. ඊට පස්සේ විනාඩි 20ක විවේකයක් ගන්නවා. වැදගත්ම දේ තමයි මේ විවේක කාලයේදී වැඩගෙන හිතන්නත් හොඳ නැහැ. සම්පූර්ණයෙන්ම මොළයට විවේකයක් දෙන්න ඕනේ. තුන්වෙනි සහ සමහර විට වැදගත්ම පියවර. ෆෝන් එක සයිලන්ට් කරලා එහෙම නැත්නම් do not disturb දාලා ළඟ තියාගන්න එක මෙතනදී ප්‍රමාණවත් නෑ. මොකද ඒක පේනමානේ තින එකත් අවධානය බින්දින්න හේතුවක්. කරන්න තියෙන හොඳම දේ තමයි අර විනාඩි 9ව වැඩ කරන වෙලාවට දුරකථනය භෞතිකවම වෙනත් කාමරයකින් තියෙන එක. හරි. මේ ක්‍රමය අනුගමනය කරන එකේ වැදගත්කම තවත් හොඳට තේරුම් ගන්න. අපි බලමු පොඩි බාධාවක් වුණත් ඒ කියන්නේ අවධානය බිඳ වැටුනොත් සිද්ධ වෙන සැබෑ හානිය මොකක්ද කියලා. අපේ අවධානයට තියෙන ලොකුම සතුරා කවුද? ගොඩක් අය හිතන්නේ නොටිෆිකේෂන්ස් එන එක කියලා. හැබැයි ඇත්තම සතුරා ඊට වඩා සියුම් ඒ වගේම භයානක දෙයක්. ඒ මොකක් වෙන්න පුළුවන්ද? උත්තරය තමයි context switching.
සරලදම කිව්වොත් එක වැඩක ඉඳලා තවත් වැඩකට අවධානය මාරු කරන එක. ඒ කියන්නේ වැඩක් කර කර ඉන්න ගමන් ඊමේල් එකක් බලන එක, එන මැසේජ් එකකට රිප්ලයි කරන එක. මේ වගේ පොඩි දෙයකින් උනත් මේ කන්ටෙක්ස්ට් ස්විචින් කියන දේ සිද්ධ වෙනවා. දැන් මේක තමයි කම්පණයට කරුණ. පරිේශන වලින් හොයාගෙන තියෙනවා එක පොඩි බාධාවකින් පස්සේ. ඒ කියන්නේ තත්පර කිහිපයකට ෆෝන් එක බැලුවට පස්සේ නැවත කලින් තිබුණු ගැඹුරු අවධානයට එන්නේ අපේ මුලයට සාමාන්‍යයෙන් විනාඩි 23ක් ගත වෙනවා කියලා. හිතා ගන්න පුළුවන්ද ඒ කාලේ අපතේ යන හැටි? මේක හරියට හයිවේ එකේ පැයට කිලෝමීටර් 100ක වේගෙන් යන වාහනක් එකපාරටම බ්‍රේක් ගහනවා වගේ වැඩක්. ආයතේ වේගයට එන්න කොච්චර වෙලාවක් යනවද? කොච්චර ශක්තියක් වැය වෙනවද? අවධානය බින්දෙනකොට අපේ මුලයට වෙන්නේත් අන්න ඒ දෙයමයි. ඉතින් මේ හැම දෙයකින්ම අපිට පැහැදිලි වෙනවා අවධානය කියන්නේ වාසනාවට ලැබෙන දෙයක් නෙවෙයි කියලා. ඒක හරියට ව්‍යායාම කරලා දියුණු කරගන්න ඕන මාංශ පේශියක් වගේ දෙයක්. ඉතින් මේ මුළු ක්‍රමයම සාරාංශ කළොත් මතක තියාගන්න ඕන ප්‍රධානම කරුණු තුනයි. වැඩ පටන් ගන්න කලින් තත්පර 60ක දෘශ්‍ය නැංගුරම, වැඩ කරනකොට විනාඩි 9ක චක්‍රවලට වැඩ කිරීම සහ වැඩ කරන පරිසරයෙන් සිදුවිය හැකි සියලුම බාධා භෞතිකවම ඉවත් කිරීම. මේක තමයි අවසාන වශයෙන් මතක තියාගන්න ඕන වැදගත්ම පණිවිඩය. මුල් කාලයේදී මේ ක්‍රමය අනුගමනය කරන්න අමාරු වෙන්න පුළුවන්. හැබැයි දිගින් දිගටම පුහුණු වෙනකොට මේ අවධානය කියන මාංශ පේශිය ශක්තිමත් කරගන්න අනිවාර්යයෙන්ම පුළුවන්. මොටිවේෂන් එක එහෙම නැත්නම් අභිප්‍රේරණය කියන්නේ හැඟීමක් විතරයි. ඒක අද තියෙන්න පුළුවන්, හෙට නැති වෙන්න පුළුවන්. හැබැයි ස්ථාවර ප්‍රතිඵලවලට අවශ්‍ය වෙන්නේ හැඟීම් මත රඳා පවතින එක නෙවෙයි, ස්ථාවර පද්ධතියක්. ඒ නිසා මේ පියවර තුන දෛනික පුරුද්දක් බවට පත් කරගන්න එක තමයි වැදගත්ම දේ. අවසාන වශයෙන් මේ ප්‍රශ්නේ ගැන හිතන්න. මේ ක්‍රමය අනුගමනය කරලා දවසකට නාස්ති වෙන ඒ විනාඩි ගණන් පැය ගණන් ඉතුරු කරගත්තොත් ඒ නැවත ලබා ගන්නා අවධානයෙන් සහ කාලයෙන් තමන්ගේ ජීවිතයේ ලක්ක වෙනුවෙන් කොයිතරම් දේවල් ඉටු කරගන්න පුරුවන් වෙයිද?